ඔක්කොම එකට හිටිය කාලෙ මතකද? මව් පදවිය මුලින්ම මට දුන්නු මගේ පණ. මගේ අතේ එල්ලීගෙන ගියපු කාලය. සැම විට මට සිහි වෙනවා මගේ බබාව. අපි ඔක්කොම එකට හිටිය කාලෙ මතකද? පුතුන් තිදෙනා වට කරගෙන කැව්වෙ බත් ටික. සාංකාව වගේ පුතේ ඔයා නොදැක්කාම රටට එන්න මගේ ලොකෝගේ මූණ දකින්න. අපි ඔක්කොම එකට හිටිය කාලෙ මතකද? කුරුළු පැටව් වගේ පුතුන් හිටියේ දවස. පොඩි බත් කට මට කියමින් නිතර පොර කන. මැවෙනව මට මගේ පොඩිගේ මූණ හැම විට. අපි ඔක්කොම එකට හිටිය කාලෙ මතකද? අප්පච්චිගේ මගේ පමණක් නොවුණු හුරතලා. අක්කිගේ අයියලා දෙන්නගේ චූටි මල්ලියා. එයා තමයි බඩ පිස්සා මගේ චූටි පුතා.